ඔන්න ඔයගොල්ලන්ට මම මීට කලින් වතාවේ බයෝගෑස් ඩයිජෙස්ටර් එකක් හදන හැටි කියලා දුන්නා. එදා මම පොරොන්දු වුණා බයෝගෑස් කලෙක්ටර් එක හදන හැටි ඊළඟ වීඩියෝ එකෙන් අරන් එන්නම් කියලා. ඉතින් අද මේ ලේස්ති වෙන්නේ ඒක කියලා දෙන්න. හැබැයි දැන් මේක ඊට කලින් පෙන්වන්න ඕනේ දැන් සති දෙකක් ගත වෙලා මේ ඩයිජෙස්ටර් එක හදන්න කියලා දීලා. ඉතින් මේ තියෙන්නේ මම එදා ඔබට කියලා දුන්නු ඩයිජෙස්ටර් එක. දැන් මේක ඇක්ටිවේට් වෙලා තියෙන. එහෙම නැත්නම් මේකේ ජීර්ණ ක්‍රියාවලිය ආරම්භ වෙලා මේකේ බැක්ටීරියා විසින් මේක ඇතුලේ බයෝගෑස් නිෂ්පාදනය ආරම්භ වෙලා තියෙන්නේ දැන් මේ වෙනකොට. එදා ඔබට පෙන්නනකොට මේක නිල් පාට තිබුණේ. ඔබ දැන් බලාවේ ඇයි මේ කළු පාට කියලා. ඇත්තට මට එදා ඔබට කියන්න මේ පොඩි දෙයක් අමතක වුණා මේකේ කළු පාට ආලේප කරන්න කියලා. නමුත් ඒක ගැටලුවක් නැහැ. දැන් උනත් ඔබ ආලේප කරන්න මේකට අවශ්‍ය ප්‍රශස්ත උෂ්ණත්ව මට්ටම පවත්වා ගැනීමට මේ කළු පාට ආලේප කිරීමේ යම් වැදගත්කමක් තියෙනවා. කළු පාට ආලේප කරාම මේක ටිකක් මේකේ රස්නේ තියෙන නිසා රාත්‍රී කාලයේදීත් ගෑස් නිපදවීමක් දකින්න පුළුවන්. නැත්නම් ගෑස් හැදෙන එක මොකද මේ බැක්ටීරියාවේ ක්‍රියාකාරීත්වය රාත්‍රී කාලයේදී වායුගෝලීය සිසිල් වෙනත් එක්ක යම් ප්‍රමාණයකට අවම වීමක් දකින්න පුළුවන්. ඉතින් දැන් මම කිව්වා වගේම මේකට මේ ගොමදියර දාලා මේ සම්පූර්ණයෙන් දැන් ගෑස් ජෙනරේට් වෙන පටන් අරගෙන ඉවරයි. ඉතින් දැන් ඔබට පේනවා මෙතන මම මේ වෙන ඇටවුමක් සකස් කරගෙන තියෙනවා. මේ කෙලින්ම මේ PVC අඟල් භාගේ බටේට මෙතන සම්බන්ධ කරන්නේ නැතුව මම මෙතනට මේ ෆ්ලෙක්සිබල් හෝස් එකක් හයි කරලා තියෙනවා. ඇත්තට මම මෙහෙම කරන්න හේතුව වෙන්නේ මේක යම් විදිහකින් මට සෙලවීමක් කරන්න උනොත්. ඇත්තටම ඒක කරන්න සිද්ධ වෙන්නේ ටික දවසක් යනකොට මේකේ උඩ මේ යම් අපද්‍රව්‍ය කොටස් ඇවිල්ලා ඒක උඩ ෆංගස් එකක් හැදිලා මේකේ ඝන තට්ටුවක් බැඳෙන්න පුළුවන් සමහර අවස්ථාවලදී එහෙම සිද්ධ වෙනවා. අන්න එහෙම සිද්ධ වුණොත් මේක අපිට එළියට ගන්න විදිහක් නැහැ. අන්න ඒ අවස්ථාවේදී මේක අපිට වේගෙන් සෙලවීමක් කරන්න පුළුවන්. මේක සම්පූර්ණයෙන් ෆික්ස් කරලා තිබුණොත් අපි මේ බාගේ බටේ එහෙම නැත්නම් PVC බට හරහා අපිට මේක හොල්ලන්න බෑ. ඒ හින්දා මම මෙතෙන්ට මෙන්න මේ වගේ ෆ්ලෙක්සිබල් හෝස් එකක් දාලා තියෙනවා. එතකොට අපිට මේක බය නැතුව දෙපැත්තට හොල්ලන්න පුළුවන්. මේ ඇතුලේ උඩ යම් අර ඝනකම තට්ටුව බැඳිලා මේ ෆංගස් එක වර්ධනය වුණොත් ඒක වුණොත් අපිට ගෑස් දෙන එක ටිකක් අඩු වෙනවා. ඒ හින්දා තමයි අපි එහෙම කරන්නේ. ඊළඟට මේක මේ බට මාර්ගයෙන් මට අදාළ තැනට ගෙනහිල්ලා තියෙනවා. ඉතින් මේක අතරේදී ඊළඟට අපි බබ්ලර් එකක් දාලා මේ බබ්ලර් එක හරහා තමයි කලෙක්ටර් එකට මේ ගෑස් සැපයුම කරන්නේ. එතකොට මම අද පෙන්නන්නම් මේ ගෑස් කලෙක්ටර් එක හදන විදිහත් බබ්ලර් එකත් ඒ ටික තමයි දැන් ඔබට පෙන්වන්න සූදානම් වෙන්නේ. හැබැයි ඊට කලින් මේක හදලා දවස් කිහිපයකින්ම මේක පත්තු කරන්න පුළුවන් ගානට ගෑස් හැදුනා. හැබැයි හැදෙන ගෑස් ප්‍රමාණය පොඩි. මොකද බැක්ටීරියා ගොඩක් ක්‍රියාත්මක වෙන්නේ නැති නිසා ඒ නිසා හැබැයි මේක පත්තු කරන්න පුළුවන්. ඉතින් මම මේක රෑ දෙක තුනක් එක දිගට පත්තු කරලා බැලුවා. ඒ අවස්ථාවක් මම රෙකෝඩ් කරගත්තා. ඒක දැන් ඔබට පෙන්නන්නම්. ඒකත් බලලා ඉන්නකෝ. ඊට පස්සේ අපි යමු බබ්ලර් එක කොහොමද හදලා තියෙන්නේ කියලා බලන්න. දැන් මේ වෙනකොට මේ යුනිට් එකට අදාළව බබ්ලර් එක නම් මම හදලා ඉවරයි. ඉතින් මේ බබ්ලර් එකත් ෆිල්ටර් එකත් තවත් වීඩියෝ එකකදී තවත් සම්පූර්ණ විස්තර සහිතව හදන හැටි මම පෙන්නන්නම්. දැන්ට ඔබට මේ පෙන්නන කොටසෙනුත් යම් අදහසක් ගන්න පුළුවන්. එහෙමනම් ඉස්සෙල්ලා අපි අර වීඩියෝ එක බලලිමු අපි කොහොමද රෑ මේ ගෑස් එකේ දැල්ල බලන්න පුළුවන් වෙන්නේ රාත්‍රී කාලයේ දීපමනයි. මොකද දවල්ට මේක පත්තු කරාට අපිට මේ දැල්ල පේන්නේ නැහැ. ඉතින් මම රෑට මේක පත්තු කරලා ඔබට වීඩියෝ කරගන්න ඕන නිසා රාත්‍රී කාලේ මේක දැල්ලුවා. දැල්ලපු එක මම ඔබට පෙන්නන්නම්. එතකොට ගොඩක් ගෑස් ජෙනරේට් වෙන්න පටන් අරගෙන නැහැ. පොඩ්ඩයි තිබුණේ. ඒ ටික මම දැල්වලා ඔබට පෙන්නන්නම්. ඊට පස්සේ අපි යමු අද ඉතුරු කොටස් ටික කරන්න. ඔන්න දැන් මේ බයෝගෑස් ඒකකේ මේ ඩයිජෙස්ටර් එකට අපි මේ ගොමදියරය පුරවලා දැන් මේ වෙනකොට සතියක් විතර ගත වෙලා. දැන් මේ වෙනකොට මේක ඇතුලේ ගෑස් හැදිලා මේ අපි අපද්‍රව්‍ය දාන කටෙන් මේක එළියට ගහනවා. දැන් මම මේ රෑ මේ වෙලාව තෝරගත්තේ ඔබට මේක පෙන්වන්න. බයෝගෑස් එකේ දැල්ල සාමාන්‍යයෙන් පේන්නේ නැහැ දවල්ට. ඒ තරමටම නිල් දැල්ලක් එන්නේ. ඒ නිසා මේක හොඳම වෙලාව තමයි රාත්‍රී කාලයේදී ඔබට මේක පෙන්වන්න. ඒ හින්දා තමයි මම මේ රාත්‍රී කාලය තෝරගන්නේ. එතකොට මගේ කැමරාවේ low light performance නම් ගොඩක් අඩු ඇති. ඒ හින්දා සමහර විට මේ ගේන් අප් වෙලා පොඩ්ඩක් අපහැදිලි රූප තියෙන්න පුළුවන්. නමුත් ප්‍රධාන වෙන්නේ ඔබට මේක මේ ක්‍රියාකාරීත්වය පෙන්වන එක නිසා මම දැන් පෙන්වන්නම් මේක පත්තු කරලා මම මේකට මේ ඩයිජෙස්ටර් එකේ මේ වයල් එකට මේ වගේ ෆ්ලෙක්සිබල් බටයක් සම්බන්ධ කරලා මෙතෙන්ට මේ නිපල් එකක් හයි කරගෙන තියෙනවා මේ පිත්තල කොටසක්. දැන් අපි කරන්නේ මේක මෙන්න මේ විදිහට ගිනි කූරක් පත්තු කරලා මේ ගිනි කූර මෙතෙන්ට අල්ලන ගමන් හිමිහිට මේ වයල් එක අරින්න ඕන. බොහොම හිමින් කරන්න ඕන වැඩක්. දැන් ඔබට පැහැදිලිවම පේනවා ඇති මම හිතන්නේ මේ තියෙන අපූර්වට නිල් පාට දැල්ලක් එනවා මේ. ඉතින් මෙන්න මේක තමයි දැන් මේ ඩයිජෙස්ටර් එක හොඳින් වැඩ කරනවා. ඉතින් ඒ හින්දා තමයි මේ වගේ මේ නිල් පාට දැල්ලක් එන්නේ.
හරි එහෙමනම් දවල් වෙලාවට ඉතුරු ටික පෙන්නන්නම්. මොකද මේ රූප පැහැදිලි නැහැනේ. හරි එහෙනම් දවල්ට හම්බෙමු. දැන් මම මගේ බබ්ලර් එක ස්ථානගත කරන්න තෝරගත්තේ මෙන්න මේ ස්ථානය. එතකොට මගේ ඩයිජෙස්ටර් එකේ ඉඳලා බට මාර්ගයෙන් මම මේ ගෑස් එක මේ විදිහට ගෙනල්ලා මේ විදිහට බබ්ලර් එකට දීලා තියෙනවා. බබ්ලර් එක හදන්න මෙන්න මේ වගේ බෝතලයක් තමයි මේ කට්ටිය දානවා සාමාන්‍යයෙන් මේ කඩවල ටොපි දාන්න එහෙම පාවිච්චි කරන බෝතලයක් මම ගත්තේ. මේ බෝතලේ මෙතනෙන් මම විද්ද සිදුරු දෙකක් අඟල් භාගයේ සිදුරු දෙකක් වැල් සොකට් එකක් සහ ෆෝසෙට් සොකට් එකක් භාවිතා කරලා මේ දෙපැත්ත හයි කරගෙන තියෙනවා. ඊළඟට ඔබට පේනවා ඇති රූපරාම හරහා මම මේකේ සමීප රූපයකුත් ඔබට පෙන්නන්නම්. මෙන්න මේ වතුර දක්වා මේකේ වතුර පුරවලා තියෙනවා. මේ වතුර දක්වා යටට වෙනකන් එක බටයකුත් අනිත් බටේ උඩිනුත් අරගෙන තියෙනවා. අපි ගෑස් ලයින් එක එන එක එහෙම නැත්නම් අපි ඩයිජෙස්ටර් එකෙන් එන ලයින් එක අපි දෙනවා මෙන්න මෙතෙන්ට මේ වතුර හරහා මේක යන්න ගෑස් අපි කලෙක්ටර් එකට දෙන්නේ මෙන්න මේ ස්ථානයෙන් බටයක් අරගෙන දැන් මම ඔබට ඉදිරියට හදලා පෙන්නන්නම් මේක එකලස් කරන ටික පෙන්නන්නම් කොහොමද මේක කරාම මේක තියෙන්නේ කියලා. මම මේ සොකට් අතරටත් මේ විදිහට අර එපිෆික්ස් ගම් වර්ගයේ යොදාගෙන මේ විදිහට සම්පූර්ණයෙන්ම සීල් කරගෙන තියෙනවා. එතකොට දැන් මම මේ මොහොතේදී මේක රූපගත කරන අවස්ථාවේදී ඩයිජෙස්ටර් එකේ වෑල් එක වහලා මේකට ගෑස් එන එක නවත්තලා තියෙනවා. ඩයිජෙස්ටර් එක ඇතුලේ තමයි මේ වෙනකොට ගෑස් පිරෙන්නේ. මම මේක වෑල් එක ඕපන් කරලා ඔබට පෙන්නන්නම්. මේක වෑල් එක ඕපන් කරාම කොහොමද මේකේ මේ බබල්ස් එන විදිය කියලා. දැන් මේ ගෑස් කලෙක්ටර් එක හදන්න අවශ්‍ය වෙන අනිත් ප්‍රධාන උපකරණ දෙක තමයි මේ තියෙන්නේ. මම මේකට යොදාගත්තා මේ තියෙන්නේ ලීටර් 500 වතුර ටැංකියක්. ඒ වගේමයි මේ තියෙන්නේ අපි අර පරණ පුරුදු ලීටර් 200 බැරල් එක. ඒ බැරල් එකේ එක පැත්තක් සම්පූර්ණයෙන්ම කපාගෙන තියෙනවා. ඒ කියන්නේ දෙපැත්ත සීල් බැරල් එකක් නෙන්නේ. ඉතින් එක පැත්තක් සම්පූර්ණයෙන්ම කපලා ඉවත් කරලා අනිත් පැත්තේ සිදුරු දෙකක් ගහගෙන තියෙනවා. අඟල් භාගයේ සිදුරු දෙකක්. එතකොට මේ සිදුරු විදින හැටි මම මේ වීඩියෝ එකේ පෙන්වන්න යන්නේ නැහැ. මොකද කලින් වීඩියෝ එකේ මම මේ සිදුරු විදින හැටි ඒ ටූල් ඩ්‍රිල් එක පාවිච්චි කරන විදිය ඒ සියල්ල පැහැදිලිව විස්තර සහිතව ඔබට ඉදිරිපත් කරපු නිසා තව වෙලා ගත කරන්න ඕනේ නැහැ. මොකද මේක රූපගත කරන ගමන් මේ වැඩේ කරන්න ටිකක් අමාරුයි. ඒ හින්දා මම හිතනවා මේක එහෙම කිව්වහම ඇති කියලා ඔබට. මේකේ භාගයේ සිදුරු දෙකක් විද ගන්න. භාගයේ සිදුරු දෙකක් විදගෙන වැල් සොකට් එකක් සහ ෆෝසෙට් සොකට් එකක් භාවිතා කරලා දාලා ටයිට් කරගන්න පුළුවන්. එතකොට මේ සිදුරු දෙකෙන් එකක් ඉන් එක එකක් අවුට් එක විදිහට අපිට පාවිච්චි කරන්න පුළුවන්. මෙන්න මේ බැරල් එකේ මේ ප්‍රමාණය මේ කට ප්‍රමාණය මදි මේක මේ බැරල් එක මේකට බස්සන්න. ඒ නිසා අපි මේක කපා ගන්න වෙනවා ග්‍රයින්ඩර් එකක් ආධාරයෙන්. නැත්තම් කීයටක් මොකක් හෝ උපකරණයක් ආධාරයෙන් ඔබට අර බැරල් එකට වඩා පොඩ්ඩක් වැඩි වෙන්න මේකේ මේ සම්පූර්ණ වටේ කපා ගන්න. කපා ගත්තට පස්සේ ඒක මේකට බස්සන්න පුළුවන්. මේකේ වතුර පුරවලා ගෑස් එක දුන්නාම ගෑස් පිරෙන්න අර භාජනය මේකේ වතුරෙන් ඉහළට යනවා. එතකොට අපිට උඩින් යම් ප්‍රෙෂර් එකක් දෙන්නත් පුළුවන්. සාමාන්‍යයෙන් මේකේ යට බරක් කෙල්ලන්න පුළුවන්. මේ බැරල් එක දානකොට අතුල් පැත්තට යම් බරක් කෙල්ලලා වතුර ගිල්ලුවාම මේක ප්‍රෙෂර් කරගෙන පහළට ඇදිලා ඉන්නවා. නමුත් මම මේ අවස්ථාවේදී ඒක කරන්නේ නැහැ. මම නිකම්ම මේක දානවා. මොකද මේක උඩ යම් ආධාරකයක් මේ බැරල් එක එහෙට මෙහෙට වැටෙන්නේ නැති වෙන. මේක වතුරෙන් උඩ එද්දී මේ අතර වැටෙනවා. ඒ වැටෙන එක වළක්වන්න මම යම් ආධාරකයක් හදන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේ දේවල් ඔබගේ නිර්මාණශීලී හැකියාව මත ඔබට යම් විදිහකින් මේක නිර්මාණය කරගන්න පුළුවන්. ඒක ඔබගේ දක්ෂතාවය මත කරන්න. මම කරන එකත් මම ඔබට පෙන්නන්නම්. එතකොට ඒ ගැන නම් එච්චරයි ඇත්තටම කියන්න තියෙන්නේ. මේකේ මම තව වැඩක් කරනවා. මම මේකේ සිදුරු 3ක් විදගෙන තියෙනවා. ඔබට අවශ්‍ය නම් එහෙම කරගන්න පුළුවන්. සිදුරු 3ක් මම විදගෙන තියෙන එකක් ස්ටෑන්ඩ් බයි. මට යම් විදිහකින් මේ ඩයිජෙස්ටර් එකේ මගේ දැන්ට හදපු ජීරකයෙන් මේකට මට ගෑස් ප්‍රමාණය මදි වුණොත් සාමාන්‍යයෙන් මගේ අත්දැකීමට අනුව සමහර අවස්ථාවලදී එක ජීරකයකින් මේ ගෑස් ප්‍රමාණය මදි වෙන වෙලාවල් තියෙනවා. ඉතින් මට එහෙම වුණොත් මගේ තවත් ජීරකයක් මේකට සම්බන්ධ කරන්න මම මේකට සිදුරු 3ක් ඉදලා එක අවුට්ලට් එකක් එන් කැප් එකක් ගහලා වහලා තියන්න තමයි දැන්ට මම ප්ලෑන් කරලා තියෙන්නේ. හරි එහෙමනම් මේකේ මේ කොටස් ටික එකලස් කරලා මම ඔබට පෙන්නන්නම්. මම කියවනේ කලින් වතාවේ මම මේ පවර් ටූල් ටික ගැන සහ ඒ දේවල් ගැන පෙන්නපු නිසා මේ එකින් එකට මම නැවත වීඩියෝ මගින් පෙන්වන්න යන්නේ නැහැ. මොකද මේ වීඩියෝ එක කරන්න ගත වෙන කාලයත් එක්ක මගේ බොහොම සීමිත කාල සීමාවක තමයි මම මේ වැඩේ මේ කරන්නේ. ඉතින් ඒ හින්දා මෙන්න මේක කපා ගන්න මේ බැරල් එකේ වට ප්‍රමාණයට මේ කට කපා ගන්න. මේකේ සිදුරු දෙකක් ගහ ගන්න. මේක ඇතුළට දාලා අපි හදලා බලමු. ලොකු දෙයක් නැහැ. ඉතින් මම හිතනවා මේ කියන දේ තේරෙන්නේ නැති කියලා.
තේරුම් නැති කෙනෙකුට මේක මම එකලස් කරලා පෙන්නුවා. ඔබට සම්පූර්ණයෙන්ම මේ දේ පැහැදිලි වේවි. ඔන්න දැන් මම ගෑස් කලෙක්ටර් එකේ ගොඩක් වැඩ ඉවර කළා ඉවරයි. දැන් මේ ඔබට පේන්න තියෙන්නේ මම හදාගත්තු ගෑස් කලෙක්ටර් එක. එතකොට මේ තියෙන අර මම කියපු 500 ටැංකිය ලීටර් 500 ටැංකිය මම ඒකෙන් මෙන්න මේ වගේ කොටසක් මේ කටත් එක්ක පියන වැහෙන කොටසත් එක්ක මෙන්න මේ වගේ ප්‍රමාණයක් කපලා ඉවත් කරා. ඒ ඉවත් කරාට පස්සේ මට පුළුවනි මෙන්න මේ විදිහට මේ ලීටර් 200 ටැංකිය මේක ඇතුළට සම්පූර්ණයෙන් පොඩි ප්ලේ එකක් තියෙද්දි මේක ඇතුළට දාගන්න. එතකොට මෙතනට මේ මම ටැංක් තුනක් ඔබට පේනවා මම බටහයි කියලා දෙන මම කලින් විස්තර කරා. එකක් ගෑස් ඉන් එක එකක් ගෑස් අවුට් එක. මේ ස්ටෑන්ඩ් බයි මම එකක් දාලා තියෙනවා. හදිස්සිය කරවත් මට මේ ගෑස් ප්‍රමාණය මදි වුණොත් තව ඩයිජෙස්ටර් එකක් හදලා ඒකේ ගෑස් ඉන් එකක් දෙන්න තමයි මම මේ විදිහට මේක දාගෙන තියෙන සහ යම් නඩත්තු කටයුත්තකදී මට මේක පාවිච්චි කරන්න පුළුවන් නිසා. ඉතින් දැන් මේ ඔබට පේනවා ඇති සමහර විට රූපරාම පැහැදිලිද දන්නේ නැහැ. මගේ බබ්ලර් එකෙන් මේ වෙනකොටත් කලෙක්ටර් එකෙන් ගෑස් ඩයිජෙස්ටර් එකෙන් එන ගෑස් ලයින් එකෙන් බබ්ලර් එකේ බුබුලු දදා ගෑස් ටික එළියට යනවා. ඉතින් මටත් දුකයි මම උත්සාහ කරා මේ ගෑස් ටික අපත යවන්නේ නැතුව මේකට පුරව ගන්න. නමුත් දැන් මේකට වතුර දාන්න ගියාම මට පොඩි සැකයක් තියෙනවා. මම මේ සොකට් හයි කරේ දැන් නිසා මේ වෙලාවේ නිසා තාම මේකට දාපු ගම් වේලිලා නැහැ. මොනවද මේ එපිෆික්ස් ගම් එක. එතකොට මේ ගම් එක හයි වෙනකන් තව ටිකක් 12ක් විතර තියලා මේ ගෑස් ලයින් එක දුන්නා නම් හොඳයි කියලා හිතෙන හින්දා මම මේකේ වතුර පුරවන එක මගින් නැවැත්තුවා. ඉතින් මෙන්න මේ වගේ බට මම ගෙනල්ලා තියෙනවා. මේවෙන් තමයි මේකට මේක බබ්ලර් එකේ ඉඳලා මෙතෙන්ටත් මෙතන ඉඳලා ආයිත් මම PVC ලයින් එකකින් තමයි ගේ ඇතුළට ගෙනියන්න හදන්නේ. ඒ අතරත් සම්බන්ධය හදන්නේ. ඉන් එහාට PVC ලයින් එකෙන් ආයිත් ලිපට දෙන්නෙත් මේ වගේ ෆ්ලෙක්සිබල් බටය හරහා. එතකොට මම හිතනවා දැන් ඔබට සම්පූර්ණයෙන් මේ කලෙක්ටර් යුනිට් එක හදන හැටි පැහැදිලි ඇති කියලා. එතකොට මේකේ තව කොටස් ටිකක් තියෙනවා. මෙන්න මෙතනින් අපි මේ ඕෆ්ලෝ බටේ හයි කරගන්න තැනින් අපිට බට කෑල්ලක් ගහලා මේක යටට නැවතත් ඇතුල් පැත්තෙන් එල්බෝ එකක් දාලා පොඩක් පහතට දාලා අපිට මේක උඩ තෙල් තට්ටුවක් දාගන්න පුළුවනි. මේක ඇතුලේ මදුරුව බිත්තර දාන එක වළක්වන්න, මදුරුව බෝවෙන එක වළක්වන්න. මම ඊළඟ වීඩියෝ එකදී ඒ කොටස් ටික පෙන්නන්නම්. මොකද දැන් ගොඩක් අය මේක හදාගෙන යන අතරෙත් 4 දිනක් විතර මට කතා කරා මේ කලෙක්ටර් එක හදන හැටි පෙන්නන්න. දැන් අපේ යුනිට් එකේ ගෑස් හැදෙනවා කියලා. ඉතින් මමත් අර ඔබට පෙන්නන්න හදපු ගෑස් යුනිට් එකේ ගෑස් හැදෙනවා. ඉතින් මේක හදන්න මටත් වෙලාවක් නැතුවත් තිබුණා පොඩ්ඩක්. ඒ හින්දා ඔන්න හැදුවා. එතකොට දැන් මේ ටික ඔබට පැහැදිලි. එතකොට බබ්ලර් එකේ ඉඳලා මෙතෙන්ට ගෑස් ඉන් එකක් දෙන්න. මෙතනින් ගෑස් අවුට් එක ගන්න පුළුවනි ඔබට. එතකොට ලිපට හයි කරගන්න තමයි තියෙන්නේ. ලිපේ යම් පොඩි වලිත් වැඩියා කිරීම කටයුතු ටිකක් තියෙනවා. ඊළඟට අපිට මේකේ ගෑස් එකේ මේ බයෝගෑස් වල යම් ගඳක් තියෙනවා. මෙන්න මේ ගඳ නැති කරගන්න අපිට අවශ්‍ය වෙනවා ෆිල්ටර් එකක් හදාගන්න. මේ ලිපත් ෆිල්ටර් එකත් මේ ටික නැවත මේ සම්බන්ධ කිරීමත් සම්බන්ධව තව වීඩියෝ කිහිපයක් අරන් එන්න බලාපොරොත්තු වෙනවා. මම හිතනවා ඔබට දැන් මේ කොටස් ටික නරඹුවාම බබ්ලර් එක සහ මේ ගෑස් කලෙක්ටර් එක හදාගන්න යම් දැනුමක් තියෙනවා කියලා. එහෙමනම් ඊළඟ වීඩියෝ එකෙන් ඒ කොටස් ටිකත් එක්ක හම්බෙනකම් හදට මේ වීඩියෝ එක මෙතනින් නවත්තනවා. channel එකට අලුත් කෙනෙක් නම් subscribe කරපු නැති කෙනෙක් නම් channel එක subscribe කරලා දිගට මාත් එක්ක රැඳිලා ඉන්න මේ වගේ වටිනා තොරතුරු දිගටම මම අරගෙන එනවා. ඒ වගේම වීඩියෝ එක හොඳ නම් තව කෙනෙකුට බලන්න share කරන්න, වීඩියෝ එකට like එකකුත් දාලා යන්න කියලා ආරාධනා කරන ගමන් මම ගිහිල්ලා එන්න. මම මధుර නානායක්කාර.